පිළිගන්නවා ඔයාලා හැමෝම අපේ House Plan Sri Lanka YouTube channel එකට. ඉතින් අදත් අපි ඔයාලට අරගෙන එන්නේ පර්චස් 8ක භූමියකට සැලසුම් කරපු ලස්සන දෙමහල් නිවසක් තමයි. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝ හැමදාම නරඹන්න කැමති අය දැන් අපේ channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා තියාගන්න. මෙම නිවස අප විසින් සැලසුම් කරනු ලැබුවේ කන්දාන ප්‍රදේශයේ පදිංචි සේවාදායකයෙකු වෙනුවෙන් තමයි. මෙම නිවස පර්චස් 8ක භූමියක සැලසුම් කරනු ලැබූ අතර මහල් දෙකකින් සමන්විත වෙනවා. ඒ වගේම මෙම නිවසෙහි බිම් මහල කාමර 1කින් හා නාන කාමර 1කින් සමන්විත වෙනවා. ඊට අමතරව නවීන පන්නේ මුළුතැන්ගයක් හා විසිත්ත කාමරයකින්ද සමන්විත වෙනවා. මෙහි පළමු මහලෙහි කාමර 3ක් හා නාන කාමර 1කින් සමන්විතයි. ඒ වගේම අලංකාර ලෙස හැඩවුණු බැල්කනියක් හා විසිත්ත කාමරයකින්ද සමන්විත වෙනවා. භූමියෙන් උපරිම ප්‍රයෝජන ලබාගෙන මෙම නිවස සැලසුම් කරනු ලැබූ අතර සම්පූර්ණ වර්ගාඩි ප්‍රමාණය වර්ගාඩි 2790ක් වෙනවා. ඉතින් මේ වගේ ලස්සන ගයක් හදන්න යන මුදල දැනගන්න හැමෝම කැමති ඇති නේද? දල වශයෙන් මේ වගේ නිවසක් ඉදිකිරීම සඳහා ලක්ෂ 200ක් වගේ මුදලක් වැය වෙනවා. හැබැයි ඒ මුදල මේ නිවස ඉදිකරන ප්‍රදේශය කාලය හා ඉදිකිරීමේ ක්‍රමය මත වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලගේ නිවසත් මේ වගේ සුපිරියටම සැලසුම් කරගන්න ඕනේ නම් දැම්ම 077යි 2055යි 500 යන අපේ දුරකථන අංකය ඔස්සේ අපිව සම්බන්ධ කරගන්න. ස්තුතියි. Thank you.